ඔයා දන්නවද ප්‍රේයින් මැන්ටිස් කියන කෘමියාගේ ගැහැණු සතා සංසර්ගයේදී පිරිමි සතාව කනවා කියලා? ඔව්, මේක සොබාදහමේ තියෙන අමුතුම හැසිරීම් රටාවක්. කාන්තා මැන්ටිස්ලාට තමන්ගේ බිත්තර නිෂ්පාදනය කරන්න සහ සංසර්ගයේ යොදන්න ශක්තිය ඕන වෙනවා. ඒත් සමහර වෙලාවට ඔවුන් තමන්ට හිමි ශක්තිය ලබා ගන්නේ තමන්ගේ පිරිමි සතාවම කෑමක් විදියට භාවිතා කරලා. ඒ වගේම තවත් අමුතු දෙයක් තියෙනවා. පිරිමි සත්වයාගේ ඔළුව නැති වුණත් ශරීරය ටික වෙලාවක් සංසර්ගයේ ක්‍රියාව දිගටම කරගෙන යනවා. මේ බව පර්යේෂණ වලින් සනාථ වෙලා තියෙනවා. හැබැයි මේ හැසිරීම් රටාව හැම මැන්ටිස් විශේෂයකම දකින්න ලැබෙන්නේ නැහැ. සමහර විශේෂවල මෙම හැසිරීම් රටාව දකින්න පුළුවන්. සොබාදහමේ මේ අපූර්වතම සංසිද්ධිය සමහර අය හිතන්නේ බිහිසුණුම ආදර කතාවක් කියලයි. ඉතින් මේ වගේ තවත් අමුතු දුර්ලභ දේවල් දැනගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලම යන්න.